සුබ දවසක් ඔයා මේ එකතුලා ඉන්නේ සමීර TechBro YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වෙද්දී අපි normal සාමාන්‍ය message SMS භාවිතා කරන්නේ නැති තරම්ම WhatsApp භාවිතා කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවා නිතරම WhatsApp messages එක ගනුදෙනු කරන කෙනෙක් නම් ඔයාලට ගොඩක් වැදගත් වෙන WhatsApp රහසක් අරගෙන මේ වෙද්දී අපිට පුළුවන් අපේ WhatsApp keyboard එකේ පහසුව සඳහා auto suggest වෙන විදිහට type කරන දිග වචනවල shortcut add කරගන්න. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති මම මේ විදිහට MK කියලා type මෙතනින් මොකද කරන්න කියන සම්පූර්ණ වචනය ආවා. ඒ වගේම මම මේ විදිහට GM කියලා ටයිප් කරනවා. ඔයාලට පේනවා ඇති good morning කියන සම්පූර්ණ වචනය ආවා. ඉතින් අපිට පුළුවන් මේ විදිහට වචනේ උඩ ටච් කරලා ඒ වචනේ අපි මේ ටයිප් කරගන්න තැනට ඉක්මනින්ම අරගෙන මේ විදිහට send කරගන්න. මේ විදිහට ඔයා නිතර ටයිප් කරන ඕනෙම දෙක කෙටි වචනේ ටයිප් කරාම සම්පූර්ණ වචනයක් හෝ වාක්‍යයක් එන විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති my address කියලා මම ටයිප් කරපුවම මගේ සම්පූර්ණ address එක ආවා. ඉතින් මේක උඩ ටච් කරපුවාම full address එක අපිට කෙලින්ම මේ විදිහට ටයිප් කරගන්න ගන්න පුළුවන්. ඉතින් මේ ඔප්ෂන් එක මැසේජ් එක නිතර ගනුදෙනු කරන කෙනෙක්ට හිතා ගන්න බැරි තරම් වැදගත් වෙන ට්‍රික් එකක් කියලා ඔයාලට දැනටමත් තේරෙනවා ඇති. හරි දැන් අපි බලමු මේ විදිහට ඔයාගේ WhatsApp keyboard එකත් හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ අදහස් පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඔයාලගේ තියෙන ඕනෙම keyboard එක මේ feature එක ඔයාලට enable කරගන්න පුළුවන්. අපිට මේ වැඩේට පොඩි app එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ app එක MB 5කටත් වඩා අඩු පොඩි app එකක්. ඔයා පළවෙනිටම Play Store එකට එන්න. ඊට පස්සේ මේ search bar එකේ search කරගන්න Texpand කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙන්න මේ app එක තමයි ඔයා download කරගන්න ඕනේ. මම මේ app එක කලින් download කරගෙන ඉන්නේ. මම මේ විදිහට මේ app එක open කරගන්නවා. හරි. app එක මුල් වතාවට open කරගද්දී අපිට මෙන්න මේ වගේ user interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේ app එකේ. දැන් අපි කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන continue කියන option එක මේ විදිහට දීලා ඊට පස්සේ මේ එන enable කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ option එකක් එනවා. මෙතනිමුත් ඔයා මේ enable කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට අපේ phone එකේ settings වලට අපිව මේ විදිහට app එක අරගෙන යනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි අපි අර කලින් download කරගත්ත Texpand කියන app එක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයා මේ app එකට මේ විදිහට යන්න ඕනේ. ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ option එකක් ලැබෙවි. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ ඉහළින් තියෙන tick එක දීලා ඊට පස්සේ එන මේ okay කියන option එක දෙන්න ඕනේ. හරි. මෙතන අපිට හදාගන්න තියෙන මේ settings ටික විතරයි. මම දැන් මේ විදිහට මෙතනින් back වෙනවා. හරි. දැන් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන pencil icon එකට යන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ option දෙකක් එනවා. දැන් ඔයා මෙන්න මෙතන මේ තියෙන පළවෙනි option එකට මේ විදිහට යන්න ඕනේ. මෙතනින් අපිට පුළුවන් අපිට ඕන කරන shortcut ටික add කරගන්න. මම ඔයාලට මේක ගැන ටිකක් පැහැදිලි කරන්නම්. ඔයාලට කරන්න තියෙන මේ shortcut කියන option එක තියෙන තැන සාමාන්‍යව type කරන වචනේ කෙටි අකුරු කීපය type කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි GM කියලා type කරන්නේ good morning කියන වචනේ කෙටි වචනය. ඉතින් මම මේ විදිහට මෙතන GM කියලා type කරනවා. ඊට පස්සේ අපිට මෙන්න මෙතන පහලින් තවත් tab එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ tab එකේ මම මේ වචනේ සම්පූර්ණ තේරුම මේ විදිහට good morning කියලා type කරනවා. හරි. මෙච්චරයි අපිට කරන්න තියෙන්නේ. දැන් මම මේ විදිහට මෙතනින් back වෙනවා. ඊට පස්සේ මේ විදිහට අපි type කරගත්ත දේවල් ටික automatically save වෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ආයෙමත් මේ option වලට ඇවිල්ලා මෙතනට තවත් shortcut දීලා ඔයාලට අවශ්‍ය කරන දේවල් add කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය ඕන තරමක් shortcuts මෙතන දීලා ඔයාලට කැමති දෙයක් add කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මේ app එක close කරගෙන මගේ WhatsApp app එක open කරගෙන chat එකකුත් open කරගන්නවා. හරි. ඊට පස්සේ මම මේ විදිහට GM කියලා type කරනවා. ඔයාලට පේනවා ඇති මම type කරගත්ත සම්පූර්ණ වචනය good morning කියලා ආවා. දැන් අපිට පුළුවන් මේ විදිහට මේ වචනේ උඩ touch කරලා කෙලින්ම අපි type කරගන්න තැනට මේ වචනේ අරගෙන send කරගන්න. ඔයා නිතර use කරන ඔයාගේ number එකක් වුණත් දිග වාක්‍යයක් වුණත් මේකට add කරලා තියාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා WhatsApp දවස පුරාම භාවිතා කරන කෙනෙකුට මේ ට්‍රික් එක ගොඩක් වැදගත් වෙයි කියලා. වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස් සහ ප්‍රශ්න අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ මම ගොඩක් කරලා තිනවා. channel එකට આવත් ඔයාලට ඒවත් බලන්න පුළුවන්. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා හිටිය ඔයාලට ගොඩක් ස්තුතියි.